Welcome travelers, welcome back to our channel. Today we ready to go my husband's house. I think today is a very experienced day. Come with us and subscribe our YouTube channel. අද අපේ ගමනේ ඩෙස්ටිනේෂන් එක දික්වැල. අද අපි දික්වැල තමයි යන්නේ. දැන් අපි කළුතර රේල්වේ ස්ටේෂන් එකට ඇවිල්ලා ඉන්නේ. අපේ ටිකට්ස් ගන්න ටිකට් අරගෙන දැන් ඉතින් ට්‍රේන් එක එනකම් මේ බලන් ඉන්න තමයි හදන්නේ. අපි දෙන්නට යන්න ඕන ට්‍රේන් එකත් ආවා. මෙහෙම ඉතින් නැගලා ඔන්න අපි යනකොට අපිට ට්‍රින්ක් ඉඳන් ආපු අංකල් කෙනෙකුත් හම්බුලා. අපි දෙන්න අංකල් එක්ක හොඳ chat එකකුත් දාගෙන මේ ගමන දිගටම කන්ටිනියු කරගෙන ගියා. ඒ යන අතර මගදී අපිට පොඩි බඩගිනි හැදෙනකොට අපි ඒවට කන්නත් කෑම ගෙදරින් අරන් ආවා. මොකද ට්‍රේන් එකේ යනකොට ඒ ගේන කෑම කනවට වඩා ගෙදරින් අම්මට කියලා හදන් යන එක හොඳ හින්දා. මෙහෙම යනකොට අපිට මගදී අපේ ට්‍රේන් එකේ එන්ජින් එකේ පොඩි ප්‍රොබ්ලම් එකක් ඇවිල්ලා පැය එකමාරක් විතර අපිට ඉන්න වුණා. ඒකත් හොඳ අත්දැකීමක්. බට් ශ්‍රී ලංකාවේ ගොඩක් රස්නේ වැඩි හින්දා මට නම් ඉන්න ගොඩාක් අමාරු වුණා. ඒ වුණාට කරන්න දෙයක් නැහැනේ. අපේ ගමන කන්ටිනියු කරගන්නත් අපේ ගමනට තව දුරයි. ඒක හින්දා ඉතින් අපි දෙන්න පොඩ්ඩක් එළියට බහැලා ඇවිද ඉඳලා ඔන්න ඉතින් අපේ ට්‍රේන් එක හදාගත්තා. අපේ ගමන ඔන්න ආයෙ කන්ටිනියු වුණා. ඇත්තටම දකුණු පළාත කියන්නේ ගොඩක් ලස්සන ප්‍රොවින්ස් එකක් ශ්‍රී ලංකාවේ තියෙන. බීච් සයිඩ් එක ඇත්තටම ගොඩක් ලස්සනයි. මම නම් පළවෙනි අත්දැකීම තමයි මේ ට්‍රේන් එකේ යන සදර්න් ප්‍රොවින්ස් එකට. ඇත්තට මට මේක ගොඩක් ලොකු අත්දැකීමක් වුණා. මම දැකලා නැති පැති ගොඩක් දැක්කා. ඇත්තටම ගොඩක් ලස්සනයි. අපි ඉතින් ඔන්න වැවුරු කන්නලේ ස්ටේෂන් එකෙන් බැහැලා ගෙදර යන ගමන් තමයි මේ දැන් ඉන්නේ. යනකොට ඉතින් ගොඩාක් බඩගින්න ගියේ. අම්මා රස කෑම ගොඩාක් හදලා තිබ්බා. මම කන්න කැමති කොස්, එතකොට කොහිල, කෙසෙල් මුව වගේ දේවල් මම ගොඩක් කන්න කැමති. අම්මා ඉතින් ඒ කෑම ගොඩක් හදලා තියුණා. මම ආසාවෙන් ඒ කෑම ඔක්කොම කෑවා. ඊට පස්සේ ඉතින් අපි දෙන්න මහන්සි බලන්නේ නැතුව හවස් වෙලා තව පොඩක් ඇවිදින්න යන තමයි මේ හදන්නේ. බලමු අපි කොහෙද දැන් යන්නේ කියලා. ඇත්තටම මගේ හස්බන්ඩ්ට තියෙන ලස්සන ගමක්. මම ගොඩක් කැමතියි ඒ ගමට. ඒ වගේම මේ ගමේ ඉන්න මිනිස්සුත් හරිම හොඳයි. ඇත්තටම ගැමිකම කියන දේ මේ ගම්මානවල ගොඩක් තියෙනවා. මම ඒ ගමට ගොඩක් ආදරය කරනවා. ඒ නිසා ඔන්න ඉතින් අපි යන්නේ වැවුරු කන්නල පන්සලට යන තමයි දැන් මේ හදන්නේ. ඇත්තටම මම මේක ගොඩක් කාලෙකින් ආවේ. පොඩි කාලේ ආවට පස්සේ මේ එනවමයි. මයි හස්බනුයි ඉතින් අපි දෙන්නත් එක්ක වැවුරු කන්නල පන්සලට යන්න මේ හැදෙන්නේ. යමු අපි.
කන්නල පන්සල කියන්නේ රජමහා විහාරයක්. මේ පන්සලේ බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම ලස්සන සිතුවම් පුරාණ රජ කාලේ ඉඳන් පැවති ගොඩක් දේවල් මේ පන්සලේ තියෙනවා. වගේම ලොකු බුදු පිළිමයක් සහ අපාය යන දෙකම මේ පන්සලේ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලත් දකුණු පළාතේ ඇවිදින්න ආවොතින් වැවරු කන්නල් පන්සලටත් යන්න අමතක කරන්න එපා. ගිහිල්ලා වැඳ පුදාගෙන එන්න. ඉතින් ඔන්න අපි වැවරු කන්නල පන්සලට ආපු එකේ වැවරු කන්නල පන්සලේ ඉන්න සද්දන්ත හස්තිරාජයා බලන්නත් අමතක කරේ නෑ. අපි ආවත් පොඩ්ඩක් බැලුවා. ඔන්න ඊට පස්සේ අපි දෙන්නා යන්නේ කොහෙද? අපි දෙන්න යන්නේ බ්ලූ බීච් අයිලන්ඩ් එක බලන්න. ඇත්තටම ගොඩාක් ලස්සන ප්ලේස් එකක්. මං ඇත්තටම මීට කලින් මේ වගේ ප්ලේස් එකක් දැකලා තිබුණේ නැහැ. ඇත්තටම මං ගොඩක් කැමතියි මේ ප්ලේස් එකට. මේ ප්ලේස් එක දූපතක්. මුහුදින් වට වෙලා තියෙන්නේ. මෙතන කැම්පින් එහෙම කරනවා කියලා එතන ඉන්න හැමෝමත් කිව්වා. ඒ වගේ මගේ හස්බන්ඩ්ුත් කිව්වා. ඇත්තටම ගොඩක් ලස්සනයි. අපි යන් ඇතුළට දකුණු පළාතේ තියෙන ලස්සන අයිලන්ඩ් එකක් කියලා කිව්වොත් ගොඩක් හරි. ඇත්තටම මෙතන ගොඩක් ලස්සනයි. එන්න අපි යමු ඉස්සරහට කොහොමද කියලා බලමු. මේ අයිලන්ඩ් එකට පයින් යන්න පුළුවන් මුහුද මැද්දෙන්. මං හිතනවා වතුර වැඩි කාලෙට නම් චුට්ටක් අමාරු ඇති. නැත්තම් වතුර අඩු කාලෙට නම් කොහොමත් පයින් යන්න පුළුවන්. අපිට ඉතින් මෙහෙම යනකොට බලු යාළුවෙකුත් හම්බුණා. ඔන්න ඉතින් එයාත් අපිත් එක්ක යන්න ආවා. අපි දෙන්න මේ අයිලන්ඩ් එක මැද්දට යන ගමන් තමයි දැන් ඉන්නේ. මේ වගේ රටක ඉපදිලා මේ වගේ දේවල් දකින්න ලැබෙනකොට ගොඩක් ලොකු වාසනාවක් කියලා එහෙම හිතනවා. අපි දෙන්නගේ ඉතින් කොහේ හරි ඇවිදින්න ගියාම ලොකුම දේ ෆොටෝස් ගන්න එක. අපි දෙන්න ඉතින් ගොඩාක් ෆොටෝස් ගත්තා. ඇත්තටම මේ වීඩියෝ එකට නම් පොඩ්ඩයි තමයි ෆොටෝස් දාලා තියෙන්නේ. අපි යමු ඇතුළට අයිලන්ඩ් එක ඇතුළේ කොහොමද කියලා බලන්න.
අපි දෙන්න ඉතින් අයිලන්ඩ් එක ඇතුළට යනකොට ගොඩාක් ලස්සන ප්ලේසස් තිබුණා. අපි ඒ තැන්වල නතර වෙලා ෆොටෝස් එහෙමත් ගත්තා. ඇත්තටම මුහුද කියන්නේ ගොඩාක් ලස්සනට විඳින්න ඕන තැනක්. ඉතින් අපි අයිලන්ඩ් එක ඇතුළට යනකොට මේ චූටි බලු පුපීලස් දෙන්නෙක්ව ඇතුළේ ගෙනත් දාලා ගිහිලා තිබුණා. ඒ වෙලාවේ අපි ගාව නම් දෙන්න කියලා ලොකු දෙයක් තිබුණේ. අපි ගාව බිස්කට්ස් වගේක් තිබිලා ඒවා අපි දුන්නා. ඉතින් ඔන්න අපි ඇතුළට යනකොට මුහුදේ බෝට්ටු වගේකුත් යනවා. අපි ඒවත් ඉතින් බැලුවා. මට නම් මේක ගොඩක් ලොකු අත්දැකීමක්. මොකද මම මීට කලින් මේ වගේ තැන්වල ගිහින් තිබුණේ නැහැ. මගේ හස්බන්ඩ් තමයි ඉතින් මාව හැම තැනම එක්කයි යන්නේ. ඇත්තට මෙයා ගොඩක් ට්‍රැවලින් වලට කැමති කෙනෙක්. එයා මට වඩා ගොඩාක් තැන්වල ඇවිදලා තියෙන කෙනෙක්. ඉතින් මම ලොකු වාසනාවක් කරලා තියෙනවා ට්‍රැවලින් වලට ආදරය කරන කෙනෙක් එක්ක ජීවිතේ ඉතුරු කාලේ සතුටින් ගෙවන්න ලැබුණ එක ගැන. අපි ඉස්සරහට යමු. කොහොමද මේ අයිලන්ඩ් එකේ ඇතුළ කියලා බලන්න. අපි ගොඩක් අවස් වෙලා තමයි බ්ලූ බීච් අයිලන්ඩ් එකට ගියේ. එතකොට වැස්සකුත් එන්න ලෑස්ති වෙලා තිබ්බේ. ඒ වුණාට අපි දෙන්න ට්‍රැවලින් වලට ගොඩක් කැමති, ඇවිදින්න ගොඩක් කැමති නිසා වැස්ස කියන එක නම් අපි බාධාවක් කරගත්තෙම නැහැ. ඇත්තටම මම ඔයාලට කියන්න කැමති ඔයාලා සදර්න් ප්‍රොවින්ස් එකට එනවා නම් මේ බ්ලූ බීච් අයිලන්ඩ් එකට එන්න අමතක කරන්න එපා. මෙතන හොඳ කැම්පින් සයිට් එකක්. ඒකින්ද කැම්පින් කරන්න කැමති කට්ටියට කැම්පින් වලටත් මෙතනට එන්න පුළුවන්. මේ ප්ලේස් එක ඇත්තටම ගොඩක් ලස්සනයි. මම නම් හිතන්නේ ඔයාලා අනිවාර්යයෙන්ම එන්න අවශ්‍යම තැනක්. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මේ තැනට එන්න. ඇවිල්ලා මේ තියෙන සුන්දරත්වය, මේ ලස්සන, මේ හැමදේම විඳින්න. ගොඩක් ලස්සන තැනක්. දැන් නම් ගොඩක් හවස් වෙලා අපි දැන් ගෙදර යන්න තමයි මේ හදන්නේ. අපේ අද දවසේ vlog එක මෙතනින් ඉවරයි. ඒ වුණාට ඔයාලට ගොඩක් වීඩියෝස් ඉස්සරහට ළඟදිම බලා ගන්න පුළුවන්. අපේ traveling vlogs වගේම American life එක වගේම අපේ lifestyle එක ගැන vlogs ගොඩක් ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. Life with A and L subscribe කරන්න, like කරන්න, share කරන්න. Thank you. අපිත් එක්කම දිගටම ඉන්න.